මම මේ වීඩියෝ එක කරන වෙලාවේ Apple iOS වල අලුත්ම අප්ඩේට් එක තමයි iOS 12.4.1. ඉතින් ඒගොල්ලන්ගේ iOS 12.4 රිලීස් එකේදී ෆීචර් එකක් roll out කරලා තියෙනවා data migration වලට. ඉතින් මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ලේසියෙන්ම ඔයාලා දැන් අලුතින් iPhone එකක් ගත්තොත් එහෙම ඒකේ data ටික ලේසියෙන්ම අනිත් අලුත් iPhone එකට transfer කරගන්නේ කොහොමද කියලා මේ අලුත් data migration feature එකත් එක්ක. දැන් මොකද ඔයිට කලින් අපිට iPhone එකක් ඔයගොල්ලෝ අලුතින් ගන්නවා නම් ඒ කියන්නේ පරණ iPhone එක අපි ට්‍රේඩින් කරලා තමයි ගන්නෙ. එහෙම නැත්නම් ඒක කාට හරි දන්න කෙනෙකුට දෙනවා. එහෙම නැත්නම් කොහේ හරි දාලා විකුණලා තමයි ගන්න. ඒ කියන්නේ ඉතින් එතනදී ඒගොල්ලන්ට පරණ ඒගොල්ලෝ යූස් කරපු data ඔක්කොම ඒගොල්ලන්ට ගන්න ක්‍රම දෙකයි තිබුණේ. එකක් iCloud backup එකකින් restore කරන එක. එහෙම නැත්නම් iPhone එක iTunes වල connect කරලා machine එකේ තියෙන backup එකකින් අපව phone එකට restore කරන එක. මේ දෙකම හරි කරදරයි. මොකද දැන් ඔයාලට data feature එකක් නැත්නම් එහෙම නැත්නම් Wi-Fi connection එකක් නැත්නම් ඔයාලට iCloud data ටික ගන්න වෙලා යනවා. අනිත් එක ලංකාවේ තියෙන ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකත් එක්ක හරි අමාරුයි. ඒ කියන්නේ මේ ස්පීඩ් නැති නිසා අර අපි හිතමු 5GB වගේ data තියෙනවා නම් transfer කරගන්න ගොඩක් අමාරු වෙනවා. ඉතින් මේකට ඒගොල්ලෝ විසඳුමක් විදියට තමයි iOS 12.4 වලදී මේ data migration new feature එක roll out කරේ. මෙතනදී ඔයාලට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද P2P ඒ කියන්නේ peer to peer connection එකක් හැදෙන iPhone එකත් එක්ක ඉතාමත් කෙටි වෙලාවකදී ඔයාලගේ සියලුම messages, ඒ වගේම notes, apps, ඒ වගේම contacts ඔක්කොම අර අපේ පරණ iPhone එකේ ඉඳලා අලුත් iPhone එකට විනාඩි කිහිපයක් ඇතුළත ට්‍රාන්ස්ෆර් වෙනවා. එතකොට ඔයාලට අලුතින් iPhone එකක් ගන්න ගියත් ඔයාලගේ පරණ iPhone එක ළඟ තියාගෙන අර අලුත් iPhone එකට ඔක්කොම ට්‍රාන්ස්ෆර් වුණාට පස්සේ අරක iCloud off කරලා ඉවරලා අර ට්‍රේඩින් කරගන්න එහෙම නැත්නම් sell out කරගන්න විදිහක් තියෙනවා. ඉතින් එහෙනම් අපි බලමු කොහොමද මේ අලුත් data migration feature එක handle වෙන්නේ කියලා. අංක එකට දැනගත යුතු කාරණා කිහිපයක් තියෙනවා. මේකෙදී peer to peer connection එක මේ phones දෙකත් එක්ක සම්බන්ධ වෙන්නේ Bluetooth සහ Wi-Fi කියන දෙක on එකේ තියෙන්න ඕනේ. ඒ කියන්නේ අලුතින් iPhone එකක් අරගෙන ඒක boot up කරද්දී ඔයාලගේ කොහොමද Bluetooth Wi-Fi on එකේ තමයි තියෙන්නේ. ඉතින් ඔයාගේ පරණ iPhone එකේ Bluetooth සහ Wi-Fi on කරලා තියාගන්න. ඒ වගේම same Wi-Fi network එකක ඔයගොල්ලෝ ඉන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාලට internet connection එකක් නැත්නම් ඒක කරන්න හැටිත් මම වීඩියෝ එකේ අන්තිමට කියලා දෙනවා කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. ඉතින් අපි එන මුලින්ම බලමු කොහොමද data migrate කරන්නේ same Wi-Fi network එකක ඉඳලා කියලා. හරි. මුලින්ම මෙන්න මේ මගේ තියෙන iPhone එකේ තියෙන සියලුම data ටික මේ iPhone එකට transfer කරන්නයි යන්නේ. එතකොට මම මේ iPhone එකේදී, ඒ කියන්නේ මගේ දැනට පාවිච්චි කරන iPhone එකේ මේ විදිහට Bluetooth and Wi-Fi connection දෙකම on කරගෙන තියෙනවා. දැන් ඔයාලට මේක 3D touch කරාම පේනවා මෙතන අපි කිසිම ඒ කියන්නේ මේ AirDrop මුකුත් on කරලා නැහැ. අපි on කරලා තියෙන්නේ Wi-Fi and Bluetooth විතරයි. හරි. එතනදී ඊට පස්සේ මම දැන් ගන්නවා මගේ data transfer කරන්න ඕනේ මගේ අලුත් iPhone එක. අලුත් iPhone එක අරගෙන මම දැන් මෙන්න මේ විදිහට boot කරනවා. ඒක boot වුණාට පස්සේ boot වෙලා ඒ කියන්නේ ඒක on වෙලා boot වුණාට පස්සේ චුට්ට වෙලාවක් ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ message එකක් මගේ දැනට පාවිච්චි කරන iPhone එකට එනවා. එතකොට ඔයාලා කිසිම දෙයක් කරන්න දෙයක් නැහැ. අරක boot කරන්න විතරයි අවශ්‍ය. boot කරලා චුට්ට වෙලාවක් ගියාට පස්සේ මෙන්න මේ message එක එනවා. එතන තියෙන්නේ setup new iPhone කියලා. එතකොට ඔයාගේ Apple ID එකෙන් අනිත් iPhone එකට ඔයාගේ data ටික ඔක්කොම transfer කරන්න එයා setup කරන්න ඉල්ලනවා. එතකොට මෙතනදී අපි continue කියන එක දෙන්න ඕනේ. එහෙම continue දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ windows දෙකක් එනවා. එකක point cloud එකක් තියෙනවා. අනිත් එකේ camera scan එකක් තියෙනවා. හරියට අපි අර QR code එක scan කරනවා වගේ අපේ අලුත් iPhone එකේ තියෙන point cloud එකට ඔයාගේ පරණ iPhone එකේ camera එකෙන් මේ වගේ අර point cloud එක scan කරන්නයි තියෙන්නේ. scan කරාට පස්සේ ඔයාලගේ වැඩ වලින් 80%ක්ම දැන් ඉවරයි. මෙතනදී තව එක දෙයක් ඔයාලට කියන්න ඕනේ. දැන් මේ point cloud scan එකෙන් පස්සේ සමහර වෙලාවල් වලට ඔයාලගේ පරණ iPhone එකේ මොකක් හරි passcode එකක් දාලා තියෙනවා නම් ඒ passcode එක අනිත් අලුත් iPhone එකේ enter කරන්න කියලා prompt කරන වෙලාවක් තියෙනවා. හැබැයි ඔයාලා passcode එකක් දාලා නැත්නම් අර පරණ phone එකේ අලුත් iPhone එකේ එහෙම අහන්න නැතුව process එක ඉස්සරහට අරන් යනවා. ඉතින් දැන් ඔය වගේ point cloud එක scan කරාට පස්සේ setting up your iPhone කියලා වැඩිලා ඊට පස්සේ මෙන්න මේ වගේ message දෙකක් ඔයාලට display කරනවා. එතනින් එහාට තමයි අපි දැන් ඊළඟට කතා කරන්නේ.
මෙතනදී ඔයාලා කරන්න ඕනේ දැන් ඔයාලට පේනවා මෙතන options දෙකක් තියෙනවා transfer from iPhone එහෙම නැත්නම් පරණ විදිහට download from iCloud කියලා. දැන් ඉතින් download from iCloud කර ඉන්න දෙයක් නැහැනේ. දැන් මේක අපි අලුත් feature එකක් ගැන කතා කරන නිසා අපි යනවා transfer from iPhone කියන option එකට. ඊට පස්සේ ඔයාලගේ iPhone දෙක ලං කරලා තියන්න අනිවාර්යෙන් මතක තියාගන්න. පුළුවන් තරම් ළඟට කරලා තියන්න. මොකද ඈඩ් කරලා තිබුණොත් එයා මැසේජ් එකක් ඔයාලට දෙනවා iPhone එක ලං කරන්න කියලා. දැන් ඔයාලට මේක ක්ලික් කරාට පස්සේ ෆයිනල් මැසේජ් එක දෙනවා. එයාලගේ terms and conditions agree කරන්න. terms and conditions agree වුණාට පස්සේ ඔයාලගේ iPhone එකේ සාමාන්‍ය location service enable කරන්නද අලුත් iPhone එකේ ඒ විස්තර ටික තමයි අහන්නේ. ඒ විස්තර ටික අහලා ඉවර වෙලා ඔක්කොම next කරගෙන ගියාට පස්සේ ඔයාලට මේ වගේ transfer from සහ transfer to කියන dialog box දෙක ඔයාලගේ phone දෙකේ එනවා. ඉතින් විනාඩි 2-3ක් ඔය වගේ බලන් ඉන්නකොට ඔයාලට පුළුවන් data transfer එක complete වුණා කියලා මෙන්න මේ වගේ window එකක් එනවා. transfer complete කියන dialog box එක ඔයාලගේ පරණ iPhone එකේ ආවට පස්සේ එතනින් එහාට කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලගේ අලුත් iPhone එක reboot වෙනවා සමහර වෙලාවල් වලට. එහෙම නැත්නම් කෙලින්ම lock screen එකට ඇවිල්ලා වැඩේ finish කරනවා. ඉතින් වැඩේ ඉවරනාට පස්සේ ඔයාලට පරණ iPhone එකේ data clone එකක්ම ඔයාගේ අලුත් iPhone එකට මේ වගේ transfer වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. අන්න ඒ වගේ දැන් ඔයාලා දැනගත්තා කොහොමද Wi-Fi එක same Wi-Fi network එකක් ඇතුලේ තියෙන iPhone දෙකක් කොහොමද data එයාගේ migrate කරගන්නේ කියලා. ඉතින් දැන් ඔයාලට same Wi-Fi network එකක් නැත්නම් Apple release කරලා තියෙනවා මෙන්න මේ මම දැන් මෙතනදී දාන මෙන්න මේ cable එක මෙන්න මේ cable එක purchase කරලා ඔයාලට පුළුවන් කෙලිම wired connection එකක් හදාගන්න ඔයාලගේ iPhone එකත් එක්ක. මෙතනදී වෙන්නේ මෙන්න මේ adapter එක ඔයාලගේ එක phone එකක lightning port එකට connect කරලා ඉවර වෙලා ඒක USB එකත් එක්ක අනිත් lightning port එකට phone එකේ connect කරන එක. එතකොට ඒ වගේ phones දෙකත් එක්ක මේ වගේ wired connection එකක් build up වෙනවා. build up වුණාට පස්සේ අර අපි මුලින් Wi-Fi network එකේදී කරපු සියලුම දේවල් ඒ විදිහටම අරගෙන ඉන්නයි තියෙන්නේ. ඔයාලට Wi-Fi පහසුකමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් එතනදී ඔයාලට Apple ID එක register වෙන්න විතරයි ඉන්ටර්නෙට් අවශ්‍ය වෙන්නේ. ඒක ඔක්කොම copy වුණාම migrate වුණාට පස්සේ later දාලා කරගන්න පුළුවන්. ඉතින් එතනදී පොඩි වෙලාවක් ගන්නවා apps ටික ආපහු transfer කරලා app එකේ installation files ආපහු install කරගන්න. මොකද data ටික විතරයි transfer වෙන්නේ මේකට. ඒ app ටික ආපහු install වෙන්න පොඩි වෙලාවක් යනවා. app ඔයාලගේ හිතමු අපේ ඔයාලගේ 200ක් 300ක් විතර apps තියෙනවායි කියලා phone එකේ. ඉතින් ඒ වගේ දේවල් වලදී වෙලාව යනවා installation file ටික install කරගන්න internet use කරගෙන. මෙතනදී ඔයාලා එක දෙයක් තව දැනගන්න ඕනේ. ඔයාලගේ මේ iOS 13 අලුතින්ම එන්නේ iPhone SE කියන phone එකේ ඉඳලා උඩ phone වලට විතරයි. ඒ කියන්නේ iPhone 4, 5, 5s වගේ phones වලට ඔයාලට iOS 13 update එක හම්බෙන්නේ නැහැ. මොකද ඒගොල්ලෝ iOS 12.4.1 වලින් ඒගොල්ලන්ගේ update එක නවත්තලා තියෙනවා. ඉතින් ඒ හින්දා ඔයාලා iOS 13 වලට මාරු වෙනවා නම් සහ මේ data migration features ඔයාලගේ පරණ iPhone වල use කරනවා නම් පරණම version එක කියන්නේ iPhone 5, 5s වගේ version වල iOS 12.4.1 කියන update එක තියාගන්න. ඒ වගේම ඔයාලා අලුතින් device එකක් ගන්නවා නම් iOS 13 වලට upgrade කරගෙන ඉස්සරහට use කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ අලුත් data migration feature එක ගැන ඔයගොල්ලෝ දැනුවත් වුණා කියලා iOS 12.4 වලදී release කරපු. ඉතින් මේ ගොඩක් වැදගත් feature එකක්. මොකද iCloud backup එකකින් data transfer කරගන්න නැතුව එච්චර වෙලා යන්නේ නැතුව ඉක්මනටම අපේ iPhone දෙකක් අතර ඒ කියන්නේ පරණ iPhone එකේ clone එකක්ම අලුත් iPhone එකට ගන්න විදිහක් තමයි මේක. එහෙනම් මේ වගේම තවත් වීඩියෝ එකකින් අපි ආයෙත් හම්බෙමු.